මම මේ වෙනකොට ඔයාලට අවශ්‍ය බෑග්ග්‍රවුන්ඩ් එක නිර්මාණය කරලායි තියෙන්නේ. දැන් අපිට ඉලක්කයට වෙඩි තියන්න තුවක්කුවක් අවශ්‍ය වෙනවා. මුලින්ම අපි මේ ස්ප්‍රයිට් එක ඇඩ් කරගමු. මුලින්ම මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් make new sprite add block එක මේ විදිහට set background to block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා තුවක්කුව තේරුවා. දැන් make new sprite add block එක ඉදිරියේ කහ පාටින් තියෙන location block එක මත ක්ලික් කරලා මේ තුවක්කුව අපි මෙතනින් තියමු. මම මේ තුවක්කුව තව පොඩ්ඩක් විශාල කරගන්න අවශ්‍ය වෙනවා. අපි දැනටමත් දන්නවා මේ තුවක්කුව විශාල කරගන්න විදිහ. මම sprites ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට make new sprite add block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි තලයේ ක්ලික් කරලා තුවක්කුව තේරුවා. දැන් මෙතන 120 කියලා ටයිප් කරනවා. තුවක්කුව විශාල වුණා. හැබැයි තව ටිකක් විශාල වුණා නම් හොඳයි කියලා මං හිතනවා. ඒ නිසා මම මෙතන 140 කියලා ටයිප් කරනවා. හරියටම හරි. ඔන්න දැන් නම් තුවක්කුව ප්‍රමාණය හරි.